Good morning ළමයි. ඔයාලා හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් අද අපි බලමු මගේ මිනි ව්ලොග් එකත් මොකක්ද කියලා. ඉතින් අද උදේම මම නැගිට්ටා. උදේම නෙමෙයි, චුට්ටක් පරක්කු වුණා. ඉතින් මේ තමයි විව් එක. අද කෑවේ රොටි ලුණු මිරිසුයි. මම වැඩිය ලුණු රොටි කන්න ආස නෑ ළමයි. ඒත් කමක් නෑ කෑවා. තේ එකත් බිව්වා. ඉතින් යමු ගේ වටේ පොඩ්ඩක් ඇවිදගෙන අපේ අම්මගේ මල් ටික පෙන්නන්නම් මං ඔයාලට. ඉතින් මේ තියෙන්නේ චූටි මල් වත්ත. ආ බලා ගන්නකෝ ඇන්තූරියම් තියෙනවා. ආ මිරිස් පැලත් තියෙනවා. ලස්සන ලස්සන චූටි චූටි මල් ජාති තියෙනවා. අනේ තව කොණ්ඩු කුරුල්ලෝ ටිකක් නානවා. අද නම් දෙන්නයි ඉන්නේ. බලන්නකෝ. වෙනදට ළමයි මෙහෙට වී කුරුල්ලෝ එනවා, ගොඩාක් එනවා. ඉතින් අද දවසේ තිබ්බ මගේ පොඩි වැඩක් ඒකත් ඉවර කරා. ඉතින් මම කරන්නේ චිත්‍ර අඳිනවා. මම ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්. ඉතින් ෆ්‍රීලාන්සින් විදිහට තමයි කරන්නේ. ඉතින් මම ඇඳපු එක ඩිසයින් එකක් අද මං ඔයාලට පෙන්නන්නම්. උදේ පාන්දරම ඒක තමයි කරේ. බලන්නකෝ. මං ඒක මේ දාගෙන හොයන්නේ ඔයාලට පෙන්නන්න. මේක මගේ ෆස්ට් මිනි ව්ලොග් එක. මං එහෙම ව්ලොග් කරලා නෑ. එහෙම ලොකුවට ව්ලොග් කරන්න දන්නේ නෑ. මං හිතනවා ඔයාලා කැමති වෙයි කියලා. මේ තියෙන්නේ මම අද ඇඳපු ඩිසයින් එක මගේ කස්ටමර්ට. මං ඔයාලට නිකන් පෙන්නන්නම්. ඉතින් ආයෙත් ලස්සන වීඩියෝ එකකින් අපි හම්බෙමු. අදට ගිහින් එන්නම්.